තරු අපේ අවසාන මාතෘකාව ඉහළ මාත්‍රයේ ව්‍යුත්පන්න. ඉහළ මාත්‍රය කිව්වම හරි. උතන අදහස් වෙන දරුවෝ අපි මෙච්චර කල් හෙව්වේ ශ්‍රිතයක පළමු ව්‍යුත්පන්නය. හරි ශ්‍රිතයක පළමු ව්‍යුත්පන්නය. උතන ඉහළ මාත්‍රයේ ව්‍යුත්පන්න කියන්නේ ශ්‍රිතයක් නැවත නැවත අවකලනය කිරීමෙන් ලැබෙන ව්‍යුත්පන්න තමයි ඉහළ මාත්‍රයේ ව්‍යුත්පන්න. ශ්‍රිතයක් පළවෙනි පාර අවකලනය කරා එයාගේ පළමු ව්‍යුත්පන්නය ලැබුණා. ඒ පළමු ව්‍යුත්පන්නයේ නැවත වතාවක් එම විශේෂම අවකලනය කරොත් හරි එම විශේෂම අවකලනය කරොත් එයාගේ දෙවන ව්‍යුත්පන්නය ලැබෙනවා. ඒ ලැබෙන ශ්‍රිතයට අපි කියනවා එයාගේ දෙවන ව්‍යුත්පන්නය කියලා. ශ්‍රිතයක් හරි පළමු වතාව අවකලනය කරොත් පළමු ව්‍යුත්පන්නයේ dy dx එනවා. මොකද කරේ මම මේ y අවකලනය කරා එක වතාවක් පළවෙනි වතාව. හරි y අවකලනය කරා ඒකෙන් ආව පළමු ව්‍යුත්පන්නය. දැන් මොකද මේ y එකපාරක් අවකලනය කරලා ආපු පළමු ව්‍යුත්පන්නය නැවත එම විශේෂ x විශේෂම මම අවකලනය කරනවා. එතකොට මේ ආපු හරි පළමු ව්‍යුත්පන්නය නැවත වතාවක් x විශේෂ අවකලනය කරාට පස්සේ ලැබෙන ශ්‍රිතය අපි කියනවා යාගේ දෙවන ව්‍යුත්පන්නය. දරුවෝ ඒක අංකණය කරන්න මේව මම ඒක තව ටිකක් ඉස්සරහට කියලා දෙන්නම්. දෙවන ව්‍යුත්පන්නය හරි මේ ශ්‍රිතය නැවත අවකලනය කරා මේ වර්ගයේ ඉන්නේ ඒ නෙවිදි කියලා දෙන්නම්. ඒ නෙවිදි ඊට පස්සේ මොකද කරන්නේ ඔය ආපු ශ්‍රිතය නැවත වාරාවක් හරි අවකලනය කරොත් දරුවෝ තුන්වෙනි ව්‍යුත්පන්නයේ වෙනවා d ඝනය y බෙදීම dx ඝනය. හරි ඔය වගේ දීලා තියෙන ශ්‍රිතයක් නැවත නැවත අවකලනය කිරීමෙන් ඉහළ මාත්‍රයේ ව්‍යුත්පන්නය ගොඩනගා ගන්න පුළුවන්. එතකොට ඕක අංකණය කරන විදිහක් තියෙනවා. මෙයාව අංකණය කරන විදිහක් මං කියන්න y ගේ හරි y ගේ x විශේෂ අවකලනය කරනවා. y ගේ x විශේෂ පළමු ව්‍යුත්පන්නය dy බෙදීම dx. දෙවන ව්‍යුත්පන්නය මේ dy බෙදීම dx ට ආපු ශ්‍රිතය නැවත අවකලනය කරලා දෙවන ව්‍යුත්පන්නය හම්බ වෙන්නේ කොහොමද? අපි නැවත වතාවක් මේ අපට dy බෙදීම dx වශයෙන් ආපු ශ්‍රිතය x විශේෂ අවකලනය කරනවා. d ඝනය y බෙදීම dx ඝනය ඒ කියන්නේ මෙයාගේ තෙවන ව්‍යුත්පන්නය. හරි තෙවන ව්‍යුත්පන්නය. දරුවෝ ඒකෙන් ලැබෙන්නේ කොහොමද? ඔය d වර්ගයේ y බෙදීම dx වර්ගයේ හේවත් එයාගේ දෙවන ව්‍යුත්පන්නය නැවත x විශේෂ අවකලනය කළා. දරුවෝ හරි ශ්‍රිතයක n වන ව්‍යුත්පන්නය ශ්‍රිතයක n වන ව්‍යුත්පන්නය කොහොමද එන්නේ? dn මෙතෙන්ටයි n දාන්නේ මේ y ට නෙමෙයි n දාන්නේ d ට. හරි y n වන ව්‍යුත්පන්නය මොන විශේෂ x විශේෂ dn y බෙදීම dx n. හරි y n වන ව්‍යුත්පන්නය හොඳට මතක තියාගන්න n එක වැටෙන්නේ d අකුරට y ට නෙමෙයි. හරි මේක මෙහෙම ලිව්වොත් හරි එයා හිතන්න මේ වගේ එකක් කියලා. මේකට වෙනම තේරුම් තියෙනවා. මේව ලිව්වොත් දරුවෝ මැත්ස් වලින් මේක කියවෙන්නේ y වර්ගයේ x විශේෂ දෙවෙනි ව්‍යුත්පන්නය කියලා. එහෙනම් y ට හරි අපි යොදන්නේ නැහැ කොටස්. එහෙම නැත්තම්. හරි ඕකයි සරල දෙයක් තියෙන්නේ. මොකද්ද ඉතින් එකපාරක් අවකලනය කරා. ඒ ආපු ශ්‍රිතේ ආයි අවකලනය කරන්න යන්නේ. තීරිය ඔක්කොම කියලා දීලා තියෙන්නේ. එහෙනම් කරගෙන යන්න තියෙන්නේ. හරි මම පොඩ්ඩක් නෝට් එක දෙන්නම්. කොහොමද මේ ඉන්නේ වාරයක් අවකලනය කියන තීරයට එන්නේ. ඔය මම දැන්ට සරලව කියලා දුන්නානේ. හරි පළමු ව්‍යුත්පන්නය, දෙවෙනි ව්‍යුත්පන්නය, තෙවන ව්‍යුත්පන්නය. පළවෙනි ව්‍යුත්පන්නය එන එක ආපහු x විශේෂ අවකලනය කරාම x විශේෂයේ දෙවෙනි ව්‍යුත්පන්නය එනවා. ඒ දෙවෙනි ව්‍යුත්පන්නය නැවත x විශේෂ අවකලනය කරොත් එයාගේ තුන්වෙනි ව්‍යුත්පන්නය එනවා x විශේෂ. එතකොට ඉහළ මාත්‍රයේ n වෙනි ව්‍යුත්පන්න අංකණය කරන්නේ මේකෙන්. පළමු ව්‍යුත්පන්නය වුණාම n 1යි, දෙවෙනි ව්‍යුත්පන්නය වුණාම n 2යි, තුන්වෙනි ව්‍යුත්පන්නය වුණාම n 3යි. කොහොම ගොඩනැගීගෙන යනවා. ඒ වගේම තමයි සමානව ශ්‍රිතය දෙන්න පුළුවන් y කියලා නැතුව
fx ලෙස දුන්නොත් හරි ඔය එන්න වන ව්‍යුත්පන්නය සලකන්න පුළුවන් ඉතිරි ක්‍රමය තමයි දරුවෝ හරි fx වල මෙන්න මෙතනට හරි මේක එන්නේ රෝම ඉලක්කම් වලින් එන්නේ නෝ එතකොට මේ පළමු ව්‍යුත්පන්නයේ f dash එකයි f dash x හරි පළමු ව්‍යුත්පන්නයේ දෙවෙනි ව්‍යුත්පන්නයේ x ගේ fx ගේ double dash x හරි ওই විදිහට ඕක හදා ගන්න පුළුවන් මේ ඔයගලන්ට එන්නේ නැහැ ওই විදිහටත් අංකණය කරනවා හරි අංකණය පාසොයි වැඩේට බයිමු මාතෘකාව දාගන්න දරෝ ඉහළ මාත්‍රයේ ව්‍යුත්පන්න මේ යටතේ ලියා ගන්න ශ්‍රිතයක ඉහළ මාත්‍රයේ ව්‍යුත්පන්න ලැබෙන්නේ ශ්‍රිතයක් නැවත අවකලනය කිරීමෙන් නැවත අවකලනය කිරීමෙන් හරි එම ශ්‍රිතයේ ඉහළ මාත්‍රයේ ව්‍යුත්පන්න ලැබේ ආය අවකලනය කරන්න තියෙන්නේ වැදගත්ම දේ හරි y x විෂයේ n වැනි මාත්‍රයේ ව්‍යුත්පන්නය හරි ඔය n කියන්නේ දරුවෝ නිකිලයක් වෙන්න ඕනි දන් නිකිලයක් වෙන්න ඕනි හරි මොකද පළවෙනි මාත්‍රේ දෙවෙනි මාත්‍රේ නැත්නම් හරි ප්‍රකෘති සංඛ්‍යාවක් කියලා කිව්වත් කමක් නැහැ කොහොමද අපි අංකණය කරන්නේ y ගේ n වෙනි මාත්‍රයේ ව්‍යුත්පන්න x විෂයේ dny බෙදීම dxn මෙතන x වල බලයක් කියන කතාව නෙමෙයි හරි ඔන්න ඔය විදිහට අංකණය කරනවා හරි මේ දක්වා ඉන්න නෝට් එකේ මේ දක්වා ඉන්න හරි දැන් දරුවෝ ඒ අංකණයට අනුව අපි කියන්නේ dy බෙදීම dx y හි x විෂයේ පළමු ව්‍යුත්පන්නය හරි d වර්ගයේ y බෙදීම dx වර්ගය කියන්නේ මොකක්ද y දෙපාරක් x විෂය අවකලනය කළා y දෙපාරක් x විෂය අවකලනය කළා එහෙම නැත්නම් dy බෙදීම dx හොයලා එයාව ආපහු x විෂය අවකලනය කළා එයාට අපි කියනවා y හි x විෂයේ දෙවන ව්‍යුත්පන්නය හරි තුන්වෙනි කෙනා y හි x විෂයේ ඔය ආපු දෙවන ව්‍යුත්පන්නයේ නැවත වතාවක් x විෂය අවකලනය කරොත් තර ඔය කියනවා y හි x විෂයේ තෙවන ව්‍යුත්පන්නය කියලා හරි A level වලදී දරුවෝ A level වලදී ඔයගොල්ලන්ගෙන් පළම ව්‍යුත්පන්නයේ සහ දෙවෙනි ව්‍යුත්පන්නයේ ජ්‍යාමිතික අර්ථය පදනම් කරගෙන ගැටලු අහනවා ඒක තමයි අවකලනයේ යෙදීම කියන්නේ හරි එන්න මේ දක්වා ඉන්න නෝට් එක මේ දක්වා සම්පූර්ණ කරගන්න
හරි. ඔය වගේම දරුවෝ ශ්‍රිතය f කියලා දීලා තිබ්බොත් හරි y කියලා නැතුව හරි x කියලා දීලා තිබ්බොත් කොහොමද ශ්‍රිතය අර්ථ දැක්විය වෙන්නේ fx හරි x f නීතිය හරි f ශ්‍රිතයේ නීතිය දෙන්න ඕනේ අනිවාර්ය ශ්‍රිතය අර්ථ දක්වාදී නීතිය තමයි ඔය fx සමානයි කියලා දෙන්නේ. x කියන්නේ ස්වායක්ත විචල්්‍යයේ සාධාරණ අවස්ථාවක්. එතකොට එයාගේ ප්‍රතිබිම්බය. ඒතර fx කියලා දීලා තිබ්බොත් fx ගේ අර්ථ දැක්වීම දීලා තියෙනවා. ඒ කියන්නේ f ශ්‍රිතය දීලා තියෙනවා නම් ඔය f ගේ පළමු ව්‍යුත්පන්න f dash x එයා අපි දන්නවා. හරි මෙන්න මේ විදිහට එයාගේ තියහල ව්‍යුත්පන්න හරි නිරූපණය කරනවා. මේ fx ගේ x විෂයේ පළමු ව්‍යුත්පන්නය මේ fx ගේ x විෂයේ දෙවන ව්‍යුත්පන්නය මේ fx ගේ x විෂයේ තෙවන ව්‍යුත්පන්නය හරි තෙවන ව්‍යුත්පන්නය හරි එන දරුවේ දක්වා එන්න මේ දක්වා එන්න දැන් අපි දන්නවා අංකණය කරන්න ඊට පස්සේ තියෙන්නේ අංකණය පාවිච්චි කරලා අවකලනය කරන්න. දැන් දරුවෝ අපි බලමු සරල උදාහරණ කිහිපයක්. සරලයි. හරි. බලන්න. මන් දෙනවා y සමානයි ln x ගේ වර්ගය ln x මුලින්ම දෙන්නම්කෝ ln x කියලා y සමානයි ln x dy බෙදීම dx y ගේ පළමු ව්‍යුත්පන්නය එනවා 1 යට x දැන් දරුවෝ දෙවන ව්‍යුත්පන්නය හෙව්වොත් මම ඒ කියන්නේ මෙයාව තව පාරක් x විෂය අවකලනය කරන්න ඕනේ. දෙවෙනි ව්‍යුත්පන්නය නම් dy බෙදීම dx නැවත වතාවක් x විෂය අවකලනය කරාම d වර්ගය y බෙදීම dx වර්ගය හේවත් y ගේ දෙවෙනි ව්‍යුත්පන්නය ලැබෙනවා. දරුවෝ 1 යට x කියන්නේ x වල ඍණ 1 හරි x වල බලයක් අවකලනය කරොත් ඍණ 1යි හරි ඍණ 1යි x වල ඍණ දෙවෙනි එක හේවත් ඍණ 1 යට x වර්ගය ලැබෙනවා. ඔය ආකාරයටම හරි දරුවෝ මම තුන්වෙනි ව්‍යුත්පන්නයේ සැලකුවොත් d ඝනය y බෙදීම dx ඝනය ඒ කියන්නේ මේ දෙවෙනි ව්‍යුත්පන්නයේ නැවත වතාවක් x විෂය අවකලනය වෙලා එන ශ්‍රිතය දෙවෙනි ව්‍යුත්පන්නයේ මෙයා මේක ශ්‍රිතයක බලයක් ඍණ x ගේ ඍණ දෙවෙනි බලය ඊළඟ එයා x විෂය අවකලනය කරොත් ඍණ තියෙනවා x වල ඍණ 2 අවකලනය කරොත් ඍණ 2යි x වල ඍණ 3 ලැබෙනවා ඒ කියන්නේ දරුවෝ 2 බෙදීම x ඝනය ලැබෙනවා. හරි ඔය සරල උදාහරණ හරි මොන්ටිසෝරි ගැටලු ඔයගොල්ලන්ට තේරුම් ගන්න. හරි සම්පූර්ණ කරන්නකො මේක. දෙවෙනි උදාහරණේ y සමානයි ln x ගේ වර්ගය y සමානයි ln x ගේ වර්ගය අපි එයාගේ තුන්වෙනි ව්‍යුත්පන්නය දක්වා සොයමු. පළවෙනි ව්‍යුත්පන්නයේ dy බෙදීම dx දරුවෝ බලන්න y ගත්තම y ශ්‍රිතයක බලයක් ln x ගේ වර්ගය එනම් බලය අවකලනය වෙනවා 2යි ln x වතාවක් ln x ගේ අවකලනයෙන් මෙයා ගුණ වෙන්න ඕනේ දරුවෝ ලඝු x ගේ අවකලනය 1 යට x දැන් බලන්න මට මේක මේ විදිහට අවකලනය කරන්න පුළුවන්. හැබැයි එතකොට එනවා ශ්‍රිත දෙකක බෙදීමක් අවකලනය කරන්න. ශ්‍රිත දෙකක බෙදීමක් අවකලනය කරනකොට වඩා ශ්‍රිත දෙකක ගුණිතයක් අවකලනය කරන එක ලේසියි. හරි හරයේ වර්ග වෙන්නේ හරයක් නැහැ. ඒ නිසා මම මේක පොඩ්ඩක් ගුණ කරලා ගත්තොත් බලන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. කොහොමද x වතාවක් dy බෙදීම dx සමාන වෙනවා 2යි ln x ට
හරි මාපාංකය ඔන්න x විශාලයි බිඳුව කියලා දෙමුකෝ. හරි 2යි ln x. දැන් මට හොයන්න කිව්වොත් d හරි වර්ගයේ y බෙදීම dx වර්ගයේ සම්බන්ධයෙන් බලන්න. මෙතනදී දරුවෝ මම මේ ආකාරයෙන් සුළු කරගත්තම මට d වර්ගයේ y බෙදීම dx වර්ගය හොයන්න ලේසියි. මම අධිග්‍රහිත සිත ගුණ හරි අවකලනය කරන්න කොහොමද දැන් කියලා දීලා තියෙන්නේ. දැන් බලන්න මෙතනදී හරි මෙයා අධිග්‍රහිතයක් කියන්න බෑ මේක y නෙමෙයි dy බෙදීම dx තියෙන්නේ. y ගේ පළමු ව්‍යුත්පන්නය. y ගේ පළමු ව්‍යුත්පන්නය දැන් සංකල්පය තේරුම් ගන්න y ගේ පළමු ව්‍යුත්පන්නය නැවත හරි අවකලනය කරොත් මොකද වෙන්නේ? y ගේ දෙවෙනි ව්‍යුත්පන්නය ලැබෙනවා. හරි ඒගොල්ලෝ තියන්න. බලන්න මේ ප්‍රකාශනයේ මේ විදිහට මම සුළු කරගත්තොත් හරි මෙයාව මම නැවත x විශ්ේ අවකලනය කරොත් මොකද වෙන්නේ බලන්න. මේක නැවත x විශ්ේ අවකලනය කරොත් dy බෙදීම dx වතාවක් x ගේ x විශ්ේ අවකලනය 1යි ධන x වතාවක් dy බෙදීම dx ගේ x විශ්ේ අවකලනය d වර්ගයේ y බෙදීම dx වර්ගය හේවත් එයාගේ දෙවෙනි ව්‍යුත්පන්නය. පළමු ව්‍යුත්පන්නය නැවත වතාවක් අවකලනය කරොත් එන්නේ දෙවෙනි ව්‍යුත්පන්නය. සමාන වෙනවා දෙක ඉලක්කම නියතයක්. හරි නියතයක්. රු ලඝු x වල x විශ්ේ ව්‍යුත්පන්නය 1ට x. ඕනනම් මට මේක හදා ගන්න පුළුවන් බලන්න දරුවෝ. හරි මෙයාව හදා ගන්න පුළුවන්. x dy බෙදීම dx ධන x වර්ගය d වර්ගයේ y බෙදීම dx වර්ගයේ සමානයි 2යි. සමානයි 2යි. මේ ශ්‍රිතයේ නැවත වතාවක් x විශ්ේ අවකලනය කරමු. නැවත වතාවක් x විශ්ේ අවකලනය කරමු. d ඝනයේ y බෙදීම dx ඝනයක් හදා ගන්න. මට ඊට අවශ්‍යයි මම මේක තියන දරුවෝ මේ දක්වා ඉන්නේ. ඒතකොට මම මේ ටිකම අකලා නැවත වතාවක් මෙයාව අවකලනය කරලා පෙන්වන්න පුළුවන් මේ දක්වා ඉන්න. දෙවෙනි උදාහරණයේ වශයෙන් ගත්තේ මම y සමානයි ln x ගේ වර්ගය කීප වතාවක් අවකලනය කරන්න. ඒක අතර පස්සේ දෙවෙනි වතාව අවකලනය කරලා ආපු ශ්‍රිතේ මම පොඩ්ඩක් හරස් ගුණ කරලා බෙදීම අයින් කරගෙන මෙන්න මේ විදිහට ගත්තා x වතාවක් dy බෙදීම dx ධන x වර්ගයේ වතාවක් d වර්ගයේ y බෙදීම dx වර්ගයේ. මේ කියන්නේ යාගේ පළමු ව්‍යුත්පන්නයේ y ගේ මේ තියෙන y ගේ දෙවෙනි ව්‍යුත්පන්නය කියන කොටස. මේක නැවත වතාවක් අවකලනය කරොත් එන විදිය බලන්න. මෙයා නැවතත් x විශ්ේ අවකලනය කරනවා. මෙතන ශ්‍රිත දෙකක ගුණිතයක් මේ dy බෙදීම dx කියන්නේ x ගේ පළමු ව්‍යුත්පන්නය. මෙතන ශ්‍රිත දෙකක ගුණිතයක් d වර්ගයේ y බෙදීම dx වර්ගය කියන්නේ x ගේ දෙවෙනි ව්‍යුත්පන්නය. එතකොට දරුවෝ මේක uv වශයෙන් අවකලනය කරොත් පළවෙනි කොටස dy බෙදීම dx වතාවක් x අවකලනය කරොත් x විශ්ේ 1යි. එකතු කිරීම x වතාවක් dy බෙදීම dx නැවත x විශ්ේ අවකලනය කරා. dy බෙදීම dx නැවත x විශ්ේ අවකලනය කරාම එන්නේ පළමු ව්‍යුත්පන්නයේ නැවත වතාවක් x විශ්ේ අවකලනය කරාම දෙවෙනි ව්‍යුත්පන්නය d වර්ගයේ y බෙදීම dx වර්ගයේ. දැන් හරි මේ කොටස දාන x වර්ගයේ වතාවක් d වර්ගයේ y බෙදීම dx වර්ගයේ. හරි d වර්ගයේ y බෙදීම dx වර්ගය කියන්නේ දරුවෝ මෙයාගේ දෙවෙනි ව්‍යුත්පන්නය. දෙවෙනි ව්‍යුත්පන්නයේ වතාවක් x වර්ගය අවකලනය කියන්නේ x වර්ගය අවකලනය කරොත් 2x එනවා ධන x වර්ගයේ වතාවක් d වර්ගයේ y බෙදීම dx වර්ගය කියන්නේ දෙවෙනි ව්‍යුත්පන්නයේ x විශ්ේ ආපහු පාරක් අවකලනය කරාම තෙවෙනි ව්‍යුත්පන්නය එයා අංකණය කරනවා d ඝනයේ y බෙදීම dx ඝනය. ඔය ටික බිඳුවයි. හරි එතකොට දෙක x විශ්ේ i අවකලනය කරාම බිඳුවයි. බලන්න දරුවෝ මේක x බිඳුව වෙන්නේ නැහැ. හරි බිඳුවට වඩා වැඩි වෙනවා. ඒ වුණාම බෙදන්න x එකක් පොදු නෑ බෙදන්න. හරි. බලන්න මට මේක සුළු කරගන්න පුළුවන්. x වර්ගය d ඝනයේ y බෙදීම dx ඝනය හරි ධන දරුවෝ 3x
d වර්ගයේ y බෙදීම dx වර්ගයේ ධන dy බෙදීම dx සමානයි 0යි. හයි බාන්දරෝ මෙන්න මේ වගේ ප්‍රකාශනයක් ලැබෙනවා. මේ වගේ ප්‍රකාශන ගොඩනගා ගන්න පුළුවන්. ආවකාල සමීකරණ කියලා කියනවා දරුවෝ මේවට. හරි මේවා ගොඩනගා ගන්න පුළුවන්. මේවා ගැන වැඩි කතා කරලා නැහැ ඔයගොල්ලන්ගේ අලුත් සිලබස් එකේ. හරි නමුත් ඉහළ මාත්‍රයේ ව්‍යුත්පන්න කියලා දෙන්න කියනවා උත්සාහ එකක් කරන්න. හරි 2010න් පස්සේ එක පාරක් චූටි කෑල්ලක් ආවා. 2015 දී. ඉතින් යාට අහලා නැහැ. නමුත් පරණ විභාග ගැටලු මම දාලා තියෙනවා තෝරා බේරගෙන ඒ ටික අනිවාර්යෙන් හදන්න. අද 2010 ගැටලු ටික මම හදනවා 2007 අවුරුද්දේ ඇර. මෙන්න මේ වගේ අවකාශ සමීකරණ ගොඩනගන්න පුළුවන්. මේ concept එක දන්නවා නම් dy බෙදීම dx එයාගේ පළමු ව්‍යුත්පන්නේ y ගේ කියන්නේ එයා තව පාරක් අවකලනය කරාම d වර්ගයේ y බෙදීම dx වර්ගය නැවත් හෙවත් එයාගේ දෙවෙනි ව්‍යුත්පන්නේ ලැබෙනවා. දෙවන ව්‍යුත්පන්නේ තව පාරක් අවකලනය කළොත් තෙවන ව්‍යුත්පන්නේ ලැබෙනවා කියන concept එක දන්නවා නම් රූ ටික ගොඩනගන්න පුළුවන්. ඔය දර්ශක වශයෙන් තිබ්බට ඕවා බල නෙමෙයි. බල නෙමෙයි. හරි. හරි එන්න මේ මට්ටමට දරුවෝ තුන්වෙනි උදාහරණය වශයෙන් මම ගත්තා x ex හිත දෙක ගුණිතයක්. ඒක කීප වතාවක් අවකලනය කරලා අපි තුන්වෙනි අවකලන සංගුණිකය දක්වා වගේ ප්‍රකාශන ගොඩනගමු. x ex බැලුමටම හිත දෙකක ගුණිතයක්. පළමු ව්‍යුත්පන්නයේ හෙව්වොත් dy බෙදීම dx එනවා. v e වල x වතාවක් x ගේ අවකලන 1යි ධන e වල x වතාවක් හරි x ගේ අවකලන 1යි x වතාවක් e වල x ගේ අවකලනේ දරුවෝ e වල x මයි. එතකොට බලන්න මට සම්බන්ධයක් එනවා dy බෙදීම dx සමාන වෙනවා e වල x වතාවක් හරි බලන්න මේ කොටස දරුවෝ e වල x එකක් පොදු හරයක් පොදු සාධකයක් ලෙස පිටර කරන් සුළු කරන්න පුළුවන් බැරි නෑ. හැබැයි නිකන් මට පේනවා මේකෙන් ආවේ හරි මෙයාගෙන් ආපු ඒ දිහා දැක්කම මේ y මයි. පොඩක් බලන්න මේකට y කියලා ලියන්න පුළුවන්. එහෙම ලිව්වේ නැහැ කියලා හිතමු. දරුවෝ මොකද වෙන්නේ මේක තව පාරක් අවකලනය කරන්න ගියොත් e වල x ගේ අවකලනය වෙනස් වෙන්නේ නැහැ. e වල x මයි එන්නේ. මේ කොටස නැවත නැවත ගුණිත වශයෙන් අවකලනය වෙනවා. මේ කොටස නැවත නැවත ගුණිතයක් වශයෙන් අවකලනය වෙනවා. ඒකද ලේසි. එහෙම නැත්තම් මේ බලන්න මේකේ මෙහෙම තිබ්බ කියන්නකෝ e වල x නේ ඔහොම නෙන්නේ. එක දන x නේ. මේක නැවත නැවත ගුණිතයක් වශයෙන් අවකලනය වෙනවා. ඊට වඩා ලේසි. බලන්න දරුවෝ මේකට මේ දීලා තියෙන ප්‍රකාශනය ඔබ ගන්න පුළුවන් නම් y ලියා ගන්න පුළුවන් නම් අපිට වාසි. ඇයි y නම් තේන්නේ y තව පාරක් අවකලනය කරොත් dy බෙදීම dx. dy බෙදීම dx තව පාරක් අවකලනය කරොත් d වර්ගයේ y බෙදීම dx වර්ගයේ. එයා තව පාරක් අවකලනය කරොත් d ඝනයේ y බෙදීම dx ඝනයේ ලේසි. y ගාව ගන්න එක ලේසි ඔය අවකල සමීකරණ ගොඩනගා ගන්නකොට. මේ මට පුළුවන් මේක මේ විදිහට සුළු කරන එක හරි. එහෙම නැතුව මම දන්නවා ex දන y කියලා. ඇයි එහෙම ගත්තේ? නැවත නැවත අවකලනය කිරීම පහසු වෙනවා එතකොට. කොහොමද? බලන්න මෙයා තව පාරක් අවකලනය කරොත් d වර්ගයේ y බෙදීම dx වර්ගය එනවා. dy බෙදීම dx තව පාරක් අවකලනය කරොත් y දෙවෙනි ව්‍යුත්පන්නයේ හෙවත් d වර්ගයේ y බෙදීම dx වර්ගය. මේ පැත්තේ e වල x අවකලනය කරොත් e වල x මයි y x විශේෂ තව පාරක් අවකලනය කරොත් dy බෙදීම dx එනවා. බලන්න දරුවෝ එකෙන් මේ විදිහට සුළු වෙනවා. මේක අවකලනයේ පහසුයි. y තිබ්බ නිසා අවකලනය සුළු කර ගැනීම පහසුයි. නැත්තම් සිත් දෙකක් ගුණිතයක් අවකලනය වෙනවා වගේ. තව පාරක් මේක අවකලනය කරොත් y ගේ දෙවන ව්‍යුත්පන්නයේ නැවත වතාවක් x විශේෂ අවකලනය කරොත් y ගේ තෙවන ව්‍යුත්පන්නයේ හෙවත් d ඝනයේ y බෙදීම dx ඝනය එනවා. e වල x මයි. දරුවෝ dy බෙදීම dx නැවත වතාවක් අවකලනය කරොත් හරි
එයාගේ y ගේ දෙවන අවකලන සංකුලක d වර්ගයේ y බෙදීම dx වර්ගය ලැබෙනවා. ওই විදිහට දරුවෝ අවකලන ওই ව්‍යුත්පන්න අතර සම්බන්ධතාව ගොඩනගා ගන්න පුළුවන්. සම්බන්ධතාව ගොඩනගා ගන්න පුළුවන්. ඔය වගේ ඒවා හරි. ඔය වගේ සම්බන්ධතාව ගොඩ අවකල සමීකරණ ගොඩනගා ගන්න පුළුවන්. අපි මේ වගේ ගැටලු කීපයක් කරමු. ඔය සරල එකක්. හරි. එතෙන්දී දරුවෝ concept එක පැහැදිලිව දැනගන්න ඕනි විශේෂ තැනක් තියෙනවා. මේ ගැටලුවෙන් පස්සේ මම ඒක කියලා දෙන්නම්. මේක පැහැදිලිව වෙන් කර අඳුර ගන්න ඕනි තැනක්. හරි. මේ දක්වා එන්නකෝ. මේකෙදි විශේෂ අවධානයක් දෙන්න ඕනි තැනක් තියෙනවා. පටල ගන්න එපා මේ දෙක. dy බෙදීම dx ගේ වර්ගයේ සහ d වර්ගයේ y බෙදීම dx වර්ගයේ මේ දෙන දෙන්නේ මේ තියෙන්නේ පළමු ව්‍යුත්පන්නයේ වර්ගයේ ඒ කියන්නේ දෙවන බලය මේ තියෙන්නේ දෙවන ව්‍යුත්පන්නයේ මේ තියෙන්නේ දෙවන ව්‍යුත්පන්නයේ දරුවෝ මෙයාව අවකලනය කරොත් හරි මේක අපි අවකලනය කරලා බලමු මෙයාව අවකලනය කරොත් දෙවන ව්‍යුත්පන්නයේ x විෂයේ කවුද එන්නේ තුන්වෙනි ව්‍යුත්පන්නයේ d ඝනය y බෙදීම dx ඝනය මේ තෙවන ව්‍යුත්පන්නය මේක x විෂය නැවත වතාවක් අවකලනය කරලා බලමු හරි ඔය තියෙන්නේ දරුවෝ ශ්‍රිතයක බලයක් හරි ශ්‍රිතයක බලයක් අවකලනය කරද්දී මුලින් බලය අවකලනය වෙනවා පස්සේ ඒක ශ්‍රිතය අවකලනයෙන් ගුණ වෙනවා මේක x විෂය අවකලනය වෙද්දී මුලින් බලය අවකලනය වුණොත් 2යි dy බෙදීම dx ගේ පළවෙනි බලය එනවා එයා වැඩි වෙනවා ශ්‍රිතය දැන් ශ්‍රිතයේ dy බෙදීම dx y යේ x විෂය පළමු ව්‍යුත්පන්නය හරි එහෙනම් dy බෙදීම dx ගේ x විෂයේ හරි අවකලනයෙන් ගුණ වෙනවා dy බෙදීම dx නැවත x විෂය අවකලනය කරොත් දරුවෝ මේක අවකලනයෙන් එනවා d වර්ගයේ y බෙදීම dx වර්ගයක් ඒ කියන්නේ y ගේ දෙවන ව්‍යුත්පන්නය ලැබෙනවා මේ දෙකේ හරි ව්‍යුත්පන්න වෙන්නේ ওই විදිහට හරි විශේෂ තනක් වරද්දන්න එපා ඒකයි වෙනම කියලා දුන්නේ හරි එහෙනම් ඕකේ පිළිබඳ දැනුවත් පාවිච්චි කළා අපි දරුවෝ ඊළඟට යනවා අවකල සමීකරණ ගොඩනැගීමේ පාරණ පාස් පේපර්ස් 8ක් වගේ කරන්න හරි 8ක් වගේ කරන්න හරි ටියුට් එක ගන්න පාස් පේපර්ස් ටික තියෙනවා මම කියන පිළිවෙලට කරමු හරි එන්නකො මේ දක්වයින් හරි 2015 ගැටලුවේ අපිට කියනවා හරි x අසමානයි බිඳුව සඳහා ශ්‍රිතයක් දීලා තියෙනවා y කියන්නේ x sin 1යට x ලෝ x sin 1යට x ලෝ ප්‍රතිඵල දෙකක් සාධනය කරන්න දීලා තියෙනවා ප්‍රතිඵල දෙකක් සාධනය කරන්න බලන්න දරුවෝ මේක දිහා බැලුවම පේනවා මේ මෙතන කෝණය වෙනකොට x ශ්‍රිතයක් දීලා තියෙනවා එතකොට sin ශ්‍රිතය අවකලනය වෙද්දී sin ත්‍රිකෝණමිතික ශ්‍රිත වර්ගය අවකලනය වෙනවා ඊට පස්සේ කෝණීය අවකලනය එක ගුණ වෙන්න ඕනි බලන්න දැන් දරුවෝ මම මේකේ dy බෙදීම dx බලන්න ඒකට දීලා තියෙන උත්තරේ පළවෙනි කොටසේ dy බෙදීම dx දීලා තියෙන උත්තරේ y කොටසක් තියෙනවා y ශ්‍රිතේ නැවත ලැබිලා තියෙනවා x වතාවක් dy බෙදීම dx සමාන වෙන්න ඕනි y වතාවක් y ඍණ 1 ඍණ cos y ඍණ cos 1යට x ට එහෙනම් y ආයත එන්න ඕනි බලමු මේ සම්බන්ධය ගොඩනගන්න
dy බෙදීම dx තියෙනවා. ඒ කියන්නේ මේක එකපාරයි අවකලනය වෙලා තියෙන්නේ පළමු ව්‍යුත්පන්නයනේ. එහෙනම් මම මේක අවකලනය කරාම හරි අවකලනය කරාම dy බෙදීම dx එනවා. දරුවෝ මෙතන ශ්‍රිත දෙකක ගුණිතයක් අවකලනය වෙන්න ඕනේ. එකක් ත්‍රිකෝණමිතික ශ්‍රිතයක් අනිත් කෙනා හරි x ගේ ශ්‍රිතයක් හරි මේක එකජයක් තියෙන්නේ. දැන් ගුණ කරොත් sin 1/x වතාවක් දරුවෝ x ගේ අවකලනයෙන් ගුණ වෙන්න ඕනේ. x ගේ අවකලනය 1යි. ඒකට එකතු වෙනවා. x වතාවක් sin 1/x ගේ අවකලනය ගුණ වෙන්න ඕනේ. sin 1/x sin ශ්‍රිතය අවකලනය කරොත් cos ශ්‍රිතය එනවා. දරුවෝ තව ගුණ වෙන්න ඕනේ. ඕක කෝණයේ අවකලනයෙන් කෝණයේ තියෙන 1/x. ඒ කියන්නේ 1/x කියන්නේ x වල ඍණ 1 වෙනි බලය. හරි එහෙනම් මේක x වල බලයක් අවකලනය වෙන විදිහටයි අවකලනය වෙන්නේ. ඍණ 1යි x වල ඍණ 2 එනවා. හරි ඔන්න අවකලනය. එතකොට මේක ටිකක් සුළු කරගත්තොත් dy බෙදීම dx සමාන වෙනවා sin 1/x මෙතන ඍණ ලකුණක් තියෙනවා. ඒක නිසා ඍණ එනවා. x වතාවක් මේ කොටස 1/x වර්ගය ලැබෙනවා. cos 1/x ලැබෙනවා. තරු මේ කොටසේ x අයින් කරන්න පුළුවන්. බලන්න අවසාන උත්තරේ x dy බෙදීම dx එකක්. ඒ කියන්නේ මෙයාව x ගෙන් ගුණ වෙලා. එහෙනම් මොකද මම කරන්නේ? මම දෙපැත්තම x ගෙන් ගුණ කරගෙන යනවා. දරුවෝ බලන්න උත්තරේ එනවා. x dy බෙදීම dx සමානයි x වතාවක් sin 1/x ඍණ දරුවෝ මේ x 1/x එක්කෙනා නැති වෙනවා. cos 1/x එකක් ලැබෙනවා. මේ කවුද? දරුවෝ මේ අපේ y අපි මුලින්ම පටන් ගත්ත කෙනා. එහෙනම් මට ලැබෙන උත්තරේ x වතාවක් dy බෙදීම dx සමාන වෙනවා y ඍණ cos 1/x ට පළවෙනි කොටසට උත්තරේ ලැබෙනවා. හරි සරල කොටසක්. හරි දෙවෙනි අවස්ථාවේ තමයි ওই ඉහළ මාත්‍රය අවකලනයක් කරලා තියෙන අවකල සමීකරණයක් ගොඩනගලා තියෙනවා d වර්ගයේ y බෙදීම dx වර්ගයේ පදයක් තියෙනවා. ඒ කියන්නේ මෙයාව දෙවතාවක් අවකලනය කරලා තියෙනවා. හරි එහෙනම් මේ දක්වා එන්න දරුවෝ. ඒතකොට මේ ලැබුණු ශ්‍රිතය මේ ප්‍රතිඵලය අපට තව වතාවක් අවකලනය කරලා අපට දෙවන අවකලන සංගුණකයේ සම්බන්ධ ප්‍රතිඵලය ගොඩනගා ගන්න පුළුවන්. මේ දක්වා එන්න. හරි ඔය දක්වා එන්න. ඊළඟ කොටසට යමු දරුවෝ. ඊළඟ කොටසට යමු. දැන් දරුවෝ පළවෙනි කොටසේ මම ගත්ත මේ ප්‍රතිඵලය පාවිච්චි කරලා මම දෙවෙනි කොටසට සාධනයක් කරන්න ඕනේ. හරි. දෙවෙනි කොටසේ දරුවෝ d වර්ගයේ y බෙදීම dx වර්ගය d වර්ගයේ y බෙදීම dx වර්ගය කියන්නේ මේ y ගේ දෙවන ව්‍යුත්පන්නය අහලා තියෙනවා. දෙවෙනි ව්‍යුත්පන්නය ප්‍රශ්න කරලා තියෙනවා. ඒක ලැබෙන්නේ කොහොමද? එහෙනම් මේ ලැබිච්ච පළවෙනි ව්‍යුත්පන්නයේ නැවත x විෂය මෙයාව අවකලනය කරන්න ඕනි. මේක නැවත x විෂය අවකලනය කරොත් මේ දෙපැත්තම අවකලනය වෙනවා. වම් පැත්තේ ශ්‍රිත දෙකක ගුණිතයක් තියෙනවා මට. x වතාවක් y ගේ පළමු ව්‍යුත්පන්නය මේ ශ්‍රිත දෙකේ ගුණිතය තියෙනවා. මේ පැත්තේ ශ්‍රිත දෙකක අන්තරයක් තියෙනවා. හරි. එහෙනම් නැවත මම x විෂය අවකලනය කරොත් මේ දෙක ශ්‍රිත දෙකක ගුණිතයක් අවකලනය වෙන විදිහට අවකලනය කළ යුතුයි. v dy බෙදීම dx වතාවක් x ගේ x විෂය අවකලනය 1යි ධන x වතාවක් dy බෙදීම dx ගේ හරි x විෂය අවකලනය පළමු ව්‍යුත්පන්නයේ x විෂය නැවත වතාවක් අවකලනය කරොත් එනවා මට දෙවෙනි ව්‍යුත්පන්නයේ එක d වර්ගයේ y බෙදීම dx වර්ගයේ විදිහට අපි අංකණය කරනවා. හරි මගේ වම් පැත්ත අවකලනය කළ ඉවරයි. දකුණු පැත්තේ y x විෂයේ අවකලනය වෙනවා. එහෙනම් dy බෙදීම dx එනවා. cos 1/x ඍණ cos 1/x x විෂය අවකලනය වෙනවා. දරුවෝ ත්‍රිකෝණමිතික ශ්‍රිතයක් cos නම් ඍණ sin ශ්‍රිතය එනවා. sin 1/x එක එනවා. ඉතින් වැඩේ ඉවර නෑ.
හරි කෝණයට තියෙන x ශීතයක් එහෙනම් කෝණය අවකලනය වෙනවා. කෝණයේ තියෙන්නේ x ගේ ඍණ 1 වෙනි බලය ඍණ 1 වෙනි බලය අවකලනය වුණොත් හරි ඍණ 1යි x වල ඍණ 2 ලැබෙනවා. හරි. එතකොට නැවත වතාවක් දරුවෝ y එකක් සම්බන්ධ කරගන්න ඕනේ. මොකද අවසාන උත්තරේ y තියෙනවා. අවසාන උත්තරේ y තියෙනවා බලන්න. හරි මේක වෙන දේ. දරුවෝ මෙතන dy බෙදීම dx එකක් මෙතන dy බෙදීම dx එකක් ඒ දෙන්න අයින් වෙනවා. ඒ දෙන්න අයින් වෙනවා. හරි. ඊට පස්සේ x d වර්ගයේ y බෙදීම dx වර්ගේ සමාන වෙනවා. ඍණයි ඍණයි ධන වෙනවා. නමුත් මෙතන නැවත ඍණ ලකුණක් තියෙනවා. හරි එක යට x වර්ගේ වතාවක් ඍණ sin එක යට x ට හරි sin එක යට x ට අයි ඍණ උනේ දරුවෝ ඍණ උනේ හරි මේ දෙන්න ධන වුණා මෙතන තියෙන ඍණ ලකුණෙන් හරි දැන් අවසාන උත්තරේ ටිකක් කනගාවට ඇවිල්ලා තියෙන්නේ මට ඕනි අවසාන උත්තරේ මගේ දකුණු පැත්තේ x 4 වෙනි බලය x 4 වෙනි බලයේ dy බෙදීම d වර්ගයේ y බෙදීම dx වර්ගයක් හදාගන්න x 4 වෙනි බලයේ තියෙනවා මං ගාව 1x එකයි තියෙන්නේ මොකද කරන්නේ x 4 වෙනි බලයේ පදයක් වතාවක් d වර්ගයේ y බෙදීම dx වර්ගය හදාගන්න මම දෙපැත්තම ගුණ කරනවා x ගණයෙන් හරි x ගණයෙන් දෙපැත්තම ගුණ කරනවා x ගණයෙන් ගුණ කරොත් මේ පැත්තේ x 4 වෙනි බලය d වර්ගයේ y බෙදීම dx වර්ගය ලැබෙනවා මේ පැත්තේ x ගණය ඍණ 1 යට x වර්ගයේ sin 1 යට x එනවා. දරුවෝ මේ x වර්ගයට 1x එකක් කැපිලා ගිහිල්ලා. හරි. බලන්න x4 d වර්ගයේ y බෙදීම dx වර්ගයේ. දරුවෝ මේ පැත්තේ අවසාන උත්තරේ y එකක් එන්න ඕනි. මේ කවුද එන්නේ? මේ අන්තිමට ඉතුරු වෙන්නේ ඍණ y. ඒ ඍණ ලකුණක් තියෙනවා x sin x එක යට x තියෙන්නේ ඍණ y ඍණ y මේ පැත්තට ගෙනාවම දරුවෝ ධන y වෙනවා ඔක බිඳුවයි හරි එතකොට ඔය දීලා තියෙන දෙවන අවකල සමීකරණයේ ගොඩනගෙනවා කොහොමද පළවෙනි අවකලන සංගුණකයේ නැවත වතාවක් x විශේෂය අවකලනය කරලා x විශේෂය අවකලනය කරලා හරි හරි එහෙනම් ඔය කොටස් දෙකට එන්න ඊට පස්සේ දරුවෝ සාකච්ඡා කරන්නේ 2003 ලෙවල් ගැටලුව 2003 ලෙවල් ගැටලුව ඔය මට්ටමට එන්න දරුවෝ 2003 ගැටලුවේ දීලා තියෙනවා y කියලා ශ්‍රිතයක් ඊවල cos x ලු ඊවල x එකක් වෙනුවට ඊවල ශ්‍රිතයක් ත්‍රිකෝණමිතිය ශ්‍රිතයක් තියෙන්නේ අපෙන් අහනවා 아무තු කොටස් ටිකක් dy බෙදීම dx x සමානයි බිඳුව මේකේ තේරුම තමයි දරුවෝ x සමානයි බිඳුවේදී මෙයාගේ පළමු ව්‍යුත්පන්නයේ අගය කීයද කියන එක. හරි. ඔයගොල්ලෝ දැනගන්න ඕනි මෙච්චරයි. මේකේ ජ්‍යාමිතික අදහස අපි ලබන සතියේ කියලා දෙනවා. මොකක්ද මේකේ කියන්නේ මේ ශ්‍රිතේ හරි x සමානයි බිඳුවේදී හරි x සමානයි බිඳුවේදී මෙයාගේ අනුක්‍රමණය කීයද කියලායි ඔය අහන්නේ. හරි dy බෙදීම dx කියන්නේ ශ්‍රිතේ අනුක්‍රමණයේ පොදු ප්‍රකාශනයක් ලැබෙන්නේ ජ්‍යාමිතික අර්ථය මම ඒක කියලා දුන්නා. x සමානයි බිඳුවේදී ඒ කියන්නේ දරුවෝ හරි බිඳුවේදී මෙයාගේ අනුක්‍රමණය කීයද කියලා තමයි අහන්නේ. හරි. ඔය වගේ කොටස් කීපයක් තියෙනවා d වර්ගයේ y බෙදීම dx වර්ගයේ x සමානයි බිඳුවේදී. කරන් දෙයක් නැහැ dy බෙදීම dx එක x බිඳුව ආදේශ කරා. හරි. මුලින්ම බලමු dy බෙදීම dx. dy බෙදීම dx එනවා ඊවල ශ්‍රිතයක් අවකලනය කරොත් ඊවල ශ්‍රිතයම ලැබෙනවා. නමුත් ශ්‍රිතය අවකලනයෙන් ගුණ වෙන්න ඕනි cos x අවකලනය කරොත් ඍණ sin x ලැබෙනවා. ඒ කියන්නේ ඍණ sin x dy බෙදීම dx එනවා
ඍණ sin x වතාවක් e වල cos x. e වල cos x එක කියන y අපිට තිබ්බ එකමනේ. y අපිට තිබ්බනේ. හරි. බලන්න dy බෙදීම dx ඕන නම් මට සුළු කරගන්න පුළුවන් මේම ඍණ හරි y වතාවක් sin x. ඍණ y වතාවක් sin x. ඕනනම් ඔක මේ පැත්තට අරගෙන ඍණ අයින් කරගන්න පුළුවන් dy බෙදීම dx ධන y sin x සමානයි බිඳුවයි බලන්න. හොඳටම සුළු වෙනවා මෙන්න. මේක එතකොට මේ විදිහට සුළු කරලා ගත්තම අපට ප්‍රයෝජනවත් වෙන්නේ ඊළඟ ස්ටෙප් එකේදී d වර්ගය y බෙදීම dx වර්ගය හොයන්න. හරි. දැන් අපි බලමු dy බෙදීම dx x බිඳුවේදී කීයද කියලා. තර y කීයද? x බිඳුවේදී y e වල cos බිඳුව e වල cos බිඳුව කියන්නේ cos බිඳුව 1යි කියන්නේ e. හරි. dy බෙදීම dx කීයද x බිඳුවේදී? ඒක හොයන්න ලේසි මෙයාට වඩා මෙතනොත් අවුලක් නැහැ. හරි මේකේනු අවුලක් නැහැ. x බිඳුව දාපු ගමන් sin බිඳුව බිඳුවයි. මේ y එක කීය වුණත් මෙයා බිඳුවයි. හරි මම y හොයලා තිබ්බා. ඉස්සරහට ඕනි වෙයිද කියලා. ඔය අපේ දරුවාන එක කොටසක්. ඒ අපිට හෙව්වා dy බෙදීම dx බිඳුවයි. ඇයි එතකොට මේක ගත්තේ? මෙයා ලේසි අපෙන් අහනවා දෙවෙනි ව්‍යුත්පන්නයේ, තෙවෙනි ව්‍යුත්පන්නයේ, තුන්වෙනි ව්‍යුත්පන්නයේ 4 5. දරුවෝ මේක ලේසි. මෙයා පාවිච්චි කරන එක ලේසි. මේක ගන්නවට වඩා ඊළඟ ව්‍යුත්පන්න හොයන්න. හරි හොයන්න. හරි එන්න මේ දක්වා. දැන් දරුවෝ ඔය ප්‍රතිඵල තුන පාවිච්චි කරලා අපි ඉස්සරහට යමු. මම මේකේ දෙවෙනි ව්‍යුත්පන්නය හොයන්න මම මෙයාව පාවිච්චි කරනවා. මේ ශ්‍රිතය මම x විෂයේ නැවත අවකලනය කරොත් බලන්න dy බෙදීම dx කී ඊළඟ අවකලනයේ d වර්ගය y බෙදීම dx වර්ගයේ ධන මේ දෙන්නගේ හරි ව්‍යුත්පන්නය. මොකද දරුවෝ මේ ශ්‍රිතය මේ කොටස ව්‍යුත්පන්න වුණොත් ශ්‍රිත දෙකක ගුණිතයක් ව්‍යුත්පන්න වෙන ආකාරයටයි වෙන්නේ. එහෙනම් මේ කොටස එනවා sin x වතාවක් y ගේ අවකලනය dy බෙදීම dx. හරි. ධන y වතාවක් sin x ගේ x විෂය අවකලනය cos x සමානයි බිඳුවයි. විදිහට ආවා. එතකොට මේකේ තවදුරටත් සුළු වෙන්න දෙයක් නැහැ, කරන්න දෙයක් නැහැ. හොඳටම සුළු වෙලා තියෙන්නේ ඔන්න dy බෙදීම dx. හරි. මම මේකට x සමානයි බිඳුව ආදේශ කරොත් d වර්ගයේ y බෙදීම dx වර්ගය මට ඕනි x සමානයි බිඳුවේදී. x බිඳුවේදී මොකද වෙන්නේ? sin බිඳුව බිඳුවයි, මේක කොහොමද බිඳුවයි, මෙයා අයින් වෙනවා. cos බිඳුව 1යි. cos බිඳුව 1යි මේ y එක විතරක් ඉතුරු වෙනවා. එහෙනම් දරුවෝ මෙයා එහා පැත්තට ගෙනිච්චම ඍණ y එනවා. x බිඳුවේදී y කීයද ආවේ? x බිඳුවේදී y ආවේ e. ඒ කියන්නේ දරුවෝ මේකේ අගේ e වෙනවා. හරි. මෙයාගේ අගේ e වෙනවා. මේකේ අගේ e එනවා. හරි. එන්න ওই මට්ටමට දෙවෙනි කොටසත් සම්පූර්ණ කරගමු. ප්‍රශ්න යන්නේ මෙයානේ අපෙන්. හරි බලන්න මම ගත්ත ඇති. මෙතන නම් d වර්ගයේ y බෙදීම dx වර්ගයේ x සමානයි බිඳුවේදී කීයද කියලා අහන්නේ. දරුවෝ x සමානයි බිඳුව ආදේශ කරගත්තොත් මෙයා බිඳුව වෙනවා. හරි මේ cos බිඳුව 1යි y එනවා. ඒ කියන්නේ d වර්ගයේ බෙදීම dx වර්ගය. හරි x සමානයි බිඳුවේදී ධන y x සමානයි බිඳුවේදී බිඳුවයි. ඒ කියන්නේ ඍණ y. y ආවේ දරුවෝ අපිට e වල පළවෙනි බලය. එහෙනම් d වර්ගයේ y බෙදීම dx වර්ගයමයි.
හරි මේ දක්වා එන අපි මෙයාව පාවිච්චි කරලා තුන්වෙනි කොටස හොයමු. මේ දක්වා එන දැනට ලැබුණු ප්‍රතිඵල අපි ගත්තොත් y ආව x සමානයි බිඳුවේදී e dy බෙදීම dx ආව x සමානයි බිඳුවේදී ඒක බිඳුවයි d වර්ගය y බෙදීම dx වර්ගය ආව x සමානයි බිඳුවේදී එයත් ඍණ e එයා ඍණ e ආවේ ඍණ e ඍණ e මොකද ඍණ y ආවේ ඍණ e හරිව දක්වා එන්න දැන් දරුවෝ d ඝනය y බෙදීම dx ඝනය හොයන්න මම පාවිච්චි කරනවා මේ ප්‍රකාශනයේ. අයි ඔය ගත්ත ප්‍රකාශනයේ. එහෙනම් d ඝනය y බෙදීම dx ඝනය මේ මුළු ප්‍රකාශනයම නැවත x විෂය අවකලනය කරොත් d ඝනය y බෙදීම dx ඝනය. දරුවෝ මෙතන ශ්‍රීන දෙකක ගුණිතයක් අවකලනය වෙනවා වගේ ඉන්න ඕනි. කොහමද? මේ අයු මේක v කියලා ගත්තොත් dy බෙදීම dx වතාවක් sin x ගේ අවකලනය cos x දාන sin x වතාවක් dy බෙදීම dx x විෂය අවකලනය කරොත් d වර්ගයේ y බෙදීම dx වර්ගයේ ඒ කියන්නේ යාගේ දෙවන ව්‍යුත්පන්නය ලැබෙනවා දාන y cos x එනම් cos x වතාවක් y ගේ x විෂය පළමු ව්‍යුත්පන්නය dy බෙදීම dx දාන y වතාවක් cos x ගේ අවකලනය ඍණ sin x ඍණ sin x මම මේක අයින් කරන්න සමානයි බිඳුවයි. හරි. දරුවෝ චුට්ටක් සුළු කරන්න පුළුවන් d ඝනය y බෙදීම dx ඝනය දාන sin x වතාවක් d වර්ගයේ y බෙදීම dx වර්ගයේ දාන දෙකයි cos x වතාවක් dy බෙදීම dx ඍණ y sin x බිඳුව වෙනවා. ඔය මට්ටමට එනවා. ඕකෙන් අපිට ගණනය කරගන්න පුළුවන්. හරි. d ඝනය y බෙදීම dx ඝනය x සමානයි බිඳුවේදී කීයද කියලා. x ට බිඳුව ආදේශ කරන් ගියොත් මෙතන බිඳුව වෙනවා sin බිඳුව මේ පදේ නැති වෙනවා. හරි cos බිඳුව එකයි නමුත් dy බෙදීම dx බිඳුව නිසා මේ පදේ නැති වෙනවා. හරි sin බිඳුව ඒක නිසා මේ පදේ නැති වෙනවා. අවසානයේ දරුවෝ මෙයා බිඳුවයි. මෙයානේ අපේ අහන්නේ උත්තරේ. ඔය කොටස බිඳුවයි. හරි මේ කොටස් දෙක එකතු කරලා මම මේ ප්‍රකාශනය ගත්තේ දරුවෝ මේ ප්‍රකාශනය අපට ඕනි වෙනවා අපේ හතරවෙනි ව්‍යුත්පන්නය අහනවා මෙයා හතරවෙනි ව්‍යුත්පන්නය අහනවා ඒකට දරුවෝ මම මේ කොටස ගන්නවා හරි එන්න මේක පොඩ්ඩක් මේ කොටසට එන්න හරි දැන් දරුවෝ බලන්න මේ ප්‍රකාශනයේ හින දිගයි මේ ප්‍රකාශනයේ හින දිගයි. මෙයාව කෙටි කරගන්න ක්‍රමයක් තියනවද? බලන්න ඕගොල්ලන්ට ආව පළවෙනි පිළිතුර dy බෙදීම dx හොයද්දී ආවේ dy බෙදීම dx ධන y sin x බිඳුවයි මේ කොටසනේ ආවේ. දරුවෝ මේ y sin x කොටසක් මෙයාගේ තියෙනවා. මේ y sin x කොටසක් තියෙනවා. ඒ කියන්නේ ඍණ y sin x කියන්නේ dy බෙදීම dx ම තමයි. මේ මුළු කොටසටම හරි මේ මුළු ඍණ y sin x ටම මට dy බෙදීම dx කියලා දාගන්න පුළුවන්.
ධන dy බෙදීම dx. හරි. අපේ දෙවෙනි ව්‍යුත්පන්නයට d වර්ගය y බෙදීම dx වර්ගය. එයාට උත්තරයක් තාම ගන්න බෑ. මේක සුළු කරගන්න බෑ. හරි. ඔහොම තියෙද්දී හරි මෙන්න මේක මේ අගේ අපෙන් අහන්නේ මේ අගේ හොයාගත්ත එක මම මකලා දාන්නම්. අපිට ඉස්සරහට යන දරුවෝ මේ ප්‍රකාශනයේ දිග වැඩි ඒ වෙනුවට මම මේක පාවිච්චි කරනවා. කවුද? d ඝනය y බෙදීම dx ඝනය දාන sin x වතාවක් d වර්ගය y බෙදීම dx වර්ගය දාන දරුවෝ මෙතන 2 cos x දාන එක වතාවක් dy බෙදීම dx සමානයි බිඳුව එනවා. මෙයාව තියාගන්නවා මම ඉස්සරහට යන්න. ඒක ටිකක් කෙටි. එන දරුවෝ මට්ටමට හරි මෙතනින් ඉස්සරහට යමු. හතරවෙනි ව්‍යුත්පන්නය හොයන්න ඕනි අපි. අපි දරුවෝ හතරවෙනි ව්‍යුත්පන්නය හොයන්න ඕනි. දැන් ටිකක් සංකීර්ණ වෙනවා වැඩේ. මේ ප්‍රකාශනයේ නැවත x විෂය අවකලනය කරොත් මෙතන ශ්‍රිත දෙක ගුණිතයක් විෂය අවකලනය වෙනවා. මෙතන දරුවෝ ශ්‍රිත දෙක ගුණිතයක් වශයෙන් අවකලනය වෙනවා. හරි එහෙනම් නැවත අවකලනය කරොත් d4y බෙදීම dx 4 එනවා. දාන. තරෝ මෙතන sin x වතාවක් d වර්ගය y බෙදීම dx වර්ගයේ අවකලනය වුණොත් කොහොමද එන්නේ? d වර්ගය y බෙදීම dx වර්ගය වතාවක් cos x දාන sin x වතාවක් මෙයාගේ අවකලනය d ඝනය y බෙදීම dx ඝනය. තරෝ ඒ අයුරින් මේකෙත් dy බෙදීම dx වතාවක් 2 cos x දාන එකේ අවකලනය එන්නේ දෙක නියතයක් cos x ගේ ඍණ sin x එකේ අවකලනය බිඳුවයි දාන 2 cos x දාන එක වතාවක් dy බෙදීම dx ගේ d වර්ගය y බෙදීම dx වර්ගය. තරෝ බිඳුවේ අවකලනය බිඳුවමයි. මේක ටිකක් සුළු කරන්න බැලුවොත් හරි සුළු කරන්න බැලුවොත් d4y බෙදීම dx 4 ධන sin x වතාවක් d ඝනය y බෙදීම dx ඝනය තරෝ d වර්ගය y බෙදීම dx වර්ගය ගත්තොත් 3 cos x දාන එක වතාවක් d වර්ගය y බෙදීම dx වර්ගය එනවා. මොකද මෙතන cos x එකක් තියෙනවා. මෙතන 2 cos x දාන එකක් තියෙනවා. ඍණ 2 dy 2 sin x වතාවක් dy බෙදීම dx බිඳුවයි. මෙයාගෙන් හොයන්න පුළුවන් d4y බෙදීම dx 4 x සමානයි බිඳුවේදී නමුත් d5ත් අහනවා. මේක තියාගෙන අවකලනය කරන්න පුළුවන් බැරි කමක් නැහැ. නමුත් අපිට ආපු දෙවන ව්‍යුත්පන්නයේ පොඩ්ඩක් දිහා බලලා මේක තව සුළු කරගන්න පුළුවන් වේද? d වර්ගය y බෙදීම dx වර්ගය. හරි. දරුවෝ බලන්න මෙන්න මේ කෑල්ලට
හරි sin x dy බෙදීම dx ට උත්තරයක් ගන්න පුළුවන් නේද? මම කරපු කොටස ඇකුවා. තමයි මේකට ආදේශයක් දාන්න පුළුවන්ද බලන්න. එතකන් රෝ ඒක ආදේශයක් දාලා කෙටි කරගන්නේ ගන්න බලන්න. හරි. කොහොමද අපේ d වර්ගයේ y බෙදීම dx වර්ගය ආවේ? d වර්ගයේ y බෙදීම dx වර්ගයේ දාන sin x වතාවක් dy බෙදීම dx දාන dy බෙදීම dx වතාවක් ඍණ cos x සමානයි බිඳුවයිනේ. sorry y වතාවක් cos x මෙහෙමනේ ආවේ. මේක d වර්ගයේ y බෙදීම dx වර්ගයේ dy බෙදීම dx sin x. දරු ලොකු විශේෂ වාසියකුත් නැහැ හැබැයි. විශේෂ වාසියකුත් නැහැ. d ගණේ ආපු එකත් මම මැකුවා. ඔයගොල්ලන්ට පුළුවන් නම් පේන කොටසක් තියෙනවා නම් ආදේශයක් දාගන්න. නැතත් කමක් නැහැ ගාන හදන්න පුළුවන්. ගාන හදන්න පුළුවන්. මෙතනදී දරුවෝ d4y බෙදීම dx 4 ගත්තොත් x සමානයි බිඳුවේදී මේක x සමානයි බිඳුව දාපු ගමන් මේ කොටස නැති වෙලා යනවා බිඳුවයි. මෙතන cos බිඳුව 1යි. ඒක නිසා මෙතන 4ක් එනවා. 4යි d වර්ගයේ y බෙදීම dx වර්ගය කියන්නේ ඍණ e. එහෙනම් ඍණ 4යි e එකක් එනවා. මෙතන බිඳුව දාපු ගමන් මෙයා කැපිලා යනවා. දරුවෝ ඒක එහා පැත්තට ගිනාම ධන 4යි e එකක් එනවා. ධන 4යි එකක් එනවා. හරි. ඔය මට්ටමට සුළු කරන්න. දරුවෝ අවසාන වශයෙන් හරි පස්වෙනි අවකලන සංගුණකේ හොයන්න මම මේ තියෙන විදිහට දිගටම අවකලනය කරගෙන යන්න. මොකද මම මැකුවා තිබ්බේවා ඒක මේකෙන් ආදේශයක් දාගන්න මට හරියමට පේන්නේ නැහැ. ඕනනම් මෙතන හරි dy බෙදීම d වර්ගයේ y බෙදීම dx වර්ගයේ ඍණ හරි y cos x කියලා ලියන්න පුළුවන්. නමුත් ලොකු වාසියක් නැහැ. ඔය තියෙන විදිහට අවකලනය කරත් අවුලක් නැහැ. හරි මෙයා අවකලනය කරොත් බලන්නේ එන හැටි d පස්ස බලයේ y බෙදීම dx 5 එනවා. මෙතනින් එහාට මෙයා අවකලනය කරොත් මෙතන දරෝ ශ්‍රිත දෙක ගුණිතයක් නැමත වතාවක් sin x වතාවක් d ඝනයේ y බෙදීම dx ඝනයේ අවකලනේ d4y බෙදීම dx 4 දාන d ඝනයේ y බෙදීම dx ඝනයේ වතාවක් දරුවෝ sin x ගේ අවකලනේ cos x. ඒ කොටස ඉවරයි. මේ කොටස අවකලනය කරොත් 3i cos x ධන එක වතාවක් d වර්ගයේ y බෙදීම dx වර්ගයේ අවකලනේ d ඝනයේ y බෙදීම dx ඝනය දාන d වර්ගයේ y බෙදීම dx වර්ගයේ වතාවක් දරුවෝ 3i cos x ගේ අවකලනේ ඍණ 3i sin x වෙනවා. ඍණ 3i sin x වෙනවා. 3 ඉලක්කම cos x ඍණ sin x. තව කොටසක් තියෙනවා ඍණ දෙවතාවක්. දරුවෝ sin x වතාවක් dy බෙදීම dx ගේ අවකලනේ d වර්ගයේ y බෙදීම dx වර්ගයේ දාන dy බෙදීම dx වතාවක් sin x ගේ අවකලනේ cos x බිඳුව අවකලනේ බිඳුවයි. දරුවෝ ඕක පාවිච්චි කරලා අපි හොයන්න ඕනි පස්වෙනි ව්‍යුත්පන්නයේ අගේ x සමානයි බිඳුවේදී d5y බෙදීම dx 5 x සමානයි බිඳුව. දරුවෝ x සමානයි බිඳුව තිබ්බොත් sin තියෙන තැන නැති වෙනවා. කවුද නැති වෙන්නේ? මේ කැල අයින් වෙනවා. හරි මේ කොටස අයින් වෙනවා. මේ කොටස අයින් වෙනවා. ඊට පස්සේ දරුවෝ dy බෙදීම dx බිඳුව වෙච්ච නිසා x සමානයි බිඳුවේදී මේ කොටසත් අයින් වෙනවා. මෙයා බිඳුව නිසා මේ මුළු කොටසම අයින් වෙනවා. හරි මම එක මේ අතර කැපුවේ. ආයේ d ඝනයේ y බෙදීම dx ඝනයත් බිඳුව වුණා. ඒ කියන්නේ මේ කොටස් සියල්ලක්ම නැති වෙනවා. හරි මේ ඔක්කොම බිඳුවයි. ඒ කියන්නේ d5
එයත් බිඳුවමයි එන්නේ දරුවෝ. ඔය කොටස් ටික අහනවා. හරි. මේකේ පස්වෙනි කෑල්ල ටිකක් දිග සුළු කිරීමක්. මොකද දරුවෝ ඒ කාලේ ගැටලුව පැය භාගයයි. හරි පැය භාගයේ ගැටලුවකින් ඔය 3න් 2ක් විතර. හරි තව ඔය කෑල්ලක් තිබ්බ ඊට කලින්. හරි. ඔය දක්වා එන්නේ. මේකේ යෙදීමක් තිබ්බ මට මතක හැටියට. හරි මේ දක්වා එන්නේ. ඊළඟට දරුවෝ අපි යන්නේ 2006 ලෙවල් ගැටලුවට ටියුට් එකේ 17 2006 ලෙවල් ගැටලුවට. දරුවෝ මම කපලා දාලා තියෙන්නේ මේ අතර කැපුවේ x සමානයි බිඳුවේදී sin x බිඳුව වෙනවා sin x බිඳුව වෙන නිසා මේ දෙන්න අයින් වුණා මෙතන sin x බිඳුව වෙන නිසා මේව අයින් වුණා. dy බෙදීම dx උත් x සමානයි බිඳුවේදී බිඳුව ඒක නිසා මේ කොට sin වෙනවා. d ඝනය y බෙදීම dx ඝනයත් බිඳුව ඒක නිසා මේ කොට sin මේ කොටස් දෙකම අයින් වෙනවා. අවසාන උත්තරේ බිඳුවයි. හරි එන්න ඔය දක්වා 2006 ලෙවල් ගැටලුවේ ශ්‍රිතයක් තියෙනවා y කියන්නේ e වල k වතාවක් sin inverse x ලු. ඔකේ k කියන්නේ නියතයක් තාත්වික නියතයක් කියන එක දෙන්න ඕනේ. හරි. ඔන්න ඔය විදිහට y ශ්‍රිතයේ තියෙන අවසානයේ dy බෙදීම dx එක හරි උක්ත කරලා තියෙනවා යා. dy බෙදීම dx උක්ත කරලා තියෙනවා. එක ඍණ x වර්ගයේ වර්ගමූලයේ වතාවක් dy බෙදීම dx අහන්නේ. එහෙනම් මේක එකපාරක් අවකලනය කරන්න ඕනේ. එකපාරක් අවකලනය කරොත් x විෂයේ dy බෙදීම dx එනවා. e වල ශ්‍රිතයක අවකලනය එනවා. e වල ශ්‍රිතයමයි k වතාවක් sin inverse x. හැබැයි ಗುಣ වෙන්න ඕනේ ශ්‍රිතය අවකලනයෙන්. ශ්‍රිතය දැන් මෙන්න මේ කොටසේ x වෙනුවට මෙයා තියෙන මේකේ අවකලනයෙන් k නියතයක් එනනම් නියතේ වතාවක් sin inverse x ගේ අවකලනය එකයට එක ඍණ x වර්ගයේ වර්ගමූලය. හරි dy බෙදීම dx මේ කවුද මේ දරුවෝ y මයි ආපහු. හරි y එනවා k බෙදීම එක ඍණ x වර්ගයේ වර්ගමූලය ලැබෙනවා. දරුවෝ ඒ කියන්නේ එක ඍණ x වර්ගයේ වර්ගමූලේ වතාවක් dy බෙදීම dx සමාන වෙනවා ky ට. හරි ඔය දක්වා සම්පූර්ණ කරගන්න. ඊට පස්සේ කියනවා x සමානයි භාග්‍ය විට දරුවෝ dy බෙදීම dx ගේ ලකුණ බලන්නලු. x භාග්‍ය වුණොත් y එනවා. හරි sin inverse භාගය ඒ කියන්නේ e වල k වතාවක් phi බෙදීම 6යි. හරි මම මේව ගන්න sin inverse භාගය කියන්නේ phi බෙදීම 6 වෙනවා. y එනවා e වල k වතාවක් phi බෙදීම 6 x භාගයේදී. dy බෙදීම dx එනවා. හරි එක ඍණ x වර්ගයේ වර්ගමූලය තියෙනවානේ. ඒක එතකොට x වර්ගය වුණාම එක ඍණ 4න් එකක් එනවා. ඕකේ වර්ගමූලේ සමාන වෙනවා k වතාවක් y ට. y කියන්නේ e වල k phi බෙදීම 6. දරුවෝ dy බෙදීම dx ඒ ලකුණ පරීක්ෂා කරන්න කියන්නේ මොකද වෙන්නේ? e වල ශ්‍රිතයක් මෙයා හැම වෙලෙම ධන. හයි ප්‍රස්ථාරය ඇඳලා පෙන්නලා තියෙනවා. මේ කොටසත් ධන. k වලගේ දරුවෝ ඒක k කියන්නේ නියතයක් ධන නියතයක් කියලා ධන නියතයක් වුණොත් හරි k වල ලකුණ තමයි එන්නේ. ඒගොල්ලෝ නියතයක් කියලා විතරයි කියලා තියෙන. එතන පොඩ්ඩක් කන්ෆියුස්. හරි ධන නම් k වල ලකුණම වෙනවා. හරි dy බෙදීම dx එනවා. 2k e වල k phi බෙදීම 6 බෙදීම මූල 3යි. දරුවෝ ලකුණ මොකද්ද වෙන්නේ? dy බෙදීම dx ඒ ලකුණ k වල ලකුණම වෙනවා. k ධන නම් ඔක ධනයි k ඍණ නම් මෙයා ඍණයි. හරි එන්න ඔය මට්ටමට. ඊට පස්සේ දරුවෝ 2002 ගැටලුවට එන්න.
දරුවෝ 2002 ගැටලුවේ තියෙනවා y කියලා ශ්‍රිතයක් e වල ශ්‍රිතයක සහ ත්‍රිකෝණමිතික ශ්‍රිතයක ගුණිතයක්. කියන්නේ මෙතන තියෙන ශ්‍රිත දෙකක ගුණිතයක්. e වල 4x sin 3x. අවසානයේ d වර්ගයේ y බෙදීම dx වර්ගය කියන්නේ දෙපාරක් අවකලනය වෙලා තියෙන ওই ශ්‍රිතය. හරි අවකල සමීකරණයක් ගොඩනගන්න කියනවා d වර්ගයේ y බෙදීම dx වර්ගයේ ඍණ 8යි dy බෙදීම dx දන්න 25යි y බිඳුව කියලා. දැන් මොකද වෙන්නේ මේක දෙපාරක් අවකලනය විය යුතුයි. පළමු වතාව ආකලනය කරොත් dy බෙදීම dx එනවා ශ්‍රිත දෙකක ගුණිතයක් නේ තියෙන්නේ. sin 3x වතාවක් e වල 4x ගේ අවකලනය e වල ශ්‍රිතයක් e වල ශ්‍රිතයමයි ශ්‍රිතයේ අවකලනයෙන් ගුණ වෙන්න ඕනි 4x අවකලනය කරාම 4යි. එකතු වෙනවා e වල 4x වතාවක් sin 3x ගේ අවකලනය sin වල අවකලනය cos 3x වෙනවා. කෝණය x නෙමෙයි. කෝණය 3x එකක් තියෙන නම් කෝණය අවකලනයෙන් ගුණ වෙන්න ඕනි 3x ගේ අවකලනය 3යි. තරෝ මට මේකේ e වල 4x sin 3x එකක් ආපහු පේනවා. dy බෙදීම dx එනවා 4යි e වල 4x sin 3x එකක්. මේ කවුද? මේ අපිට දීපු y මයි. y එක දාගන්නවා ලේසි. තව ටිකක් සුළු කරගන්න පුළුවන්. ධන 3යි e වල 4x cos 3x ඒක තව කරන්න සුළු කරගන්න බෑ. ඒ නිසා මම ගන්නම් dy බෙදීම dx සමාන වෙනවා 4y ධන 3යි e වල 4x cos 3x. ඒතර ඔය මට්ටමට පළමු ව්‍යුත්පන්නය අදාළ අවකල සමීකරණය ගන්න පුළුවන්. නමුත් බව පෙන්නන්න දීලා තියෙන එකේ d වර්ගයේ y බෙදීම dx වර්ගයේ තියෙන නම් මෙයාව තව පාරක් අවකලනය කරන්න ඕනි. හරි එන්නකො ඔය මට්ටමට එන්න. දරුවෝ තවදුරටත් අවකලනය කරගෙන යමු. මේ කොටස තව වතාවක් අවකලනය කරොත් ඔන්න d වර්ගයේ y බෙදීම dx වර්ගය ලැබෙනවා. dy බෙදීම dx ගේ x විෂයේ දෙවන අවකලනය. ඒතකොට 4යි y අවකලනය වෙනවා x විෂයේ 4 නියතයක් y ගේ x විෂය අවකලනය dy බෙදීම dx එනවා. ධන 3 වතාවක් නැවත දරුවෝ මේක ශ්‍රිත දෙකක ගුණිතයක් විදිහට අවකලනය වෙන්න ඕනි. නම් cos 3x වතාවක් e වල 4x වල අවකලනය e වල 4x 4න් ගුණ වෙනවා e වල ශ්‍රිතයේ අවකලනයෙන් එකතු වෙනවා e වල 4x වතාවක් cos 3x ගේ අවකලනය ඍණ sin 3x ඒක දරුවෝ ආයි 3න් ගුණ වෙනවා කෝණයේ අවකලනය. d වර්ගයේ y බෙදීම dx වර්ගය එනවා 4යි dy බෙදීම dx ධන 12යි හරි 4 වරක් 3 12යි e වල 4x cos 3x එකක්. ඒ වගේ කෑල්ලක් මෙතන හම්බුණා. හරි 3යි e වල 4x cos 3x ට උත්තරයක් තියෙනවා. අවසාන උත්තරය බලන්න ඔය cos 3x කැරි නෑ e වල x කැරි නෑ y තියෙන්නේ. එහෙනම් මොකද කරන්න පුළුවන්? දරුවෝ මම මේක තියන්නම් මේ විදියට. මෙයා මෙහෙමම ගන්නම්. 4 වතාවක් 3i e වල cos 3i e වල x cos 3x තියන්නම්. එයි මට මේකෙන් නුක්ත කරගන්න පුළුවන්. ධන මෙතන ඍණ වෙනවා 3 වරක් 3 9 එනවා e වල 4ix sin 3ix එනවා. දැන් අන්තිම උත්තරේ ගන්න සුළු කරගන්න ඕනේ. මේ තියෙන්නේ දරුවෝ y මයි අපට දීපු ඍණ 9යි y එකක් එනවා. 4යි dy බෙදීම dx එකක් තියෙනවා. 4ක් තියෙනවා. දරුවෝ මේ කොටස උක්ත කරන්න පුළුවන් මෙහෙන් dy බෙදීම dx ඍණ 4යි y කියලා. 4යි y කියලා. එතකොට බලන්න උත්තරේ හරි උත්තරේ එනවා
ඔය බව පෙන්වන කොටස මෙතන දරුවෝ 4 වරක් 4 හරි 16යි 25යි y එකක් එනවා 16යි y හරි 25 එනවා 4යි 4යි 8 එනවා ඍණ 8 එනවා 4යි y හරි උතරින් එහාට සුළු කළ ගමු එතකොට දරුවෝ සියලු පද එක පැත්තකට ගත්තොත් d වර්ගයේ y බෙදීම dx වර්ගේ මෙතන 4යි dy බෙදීම dx 4යි dy බෙදීම dx කියන්නේ 8යි dy බෙදීම dx එහා පැත්තට ගෙනිච්චොත් ඍණ 8යි dy බෙදීම dx එනවා මෙතන 4 වරක් 4 16යි y ඍණ මෙතන 9යි ඍණ 25යි මේ පැත්තට ගෙනවොත් ධන 25යි y එනවා ওই කොටස බිඳුවක් වෙනවා හරි ඒතකොට දරුවෝ බව පෙන්වන්න තියෙන කොටස අපට අහුම් වෙනවා. බව පෙන්වන්න කියන කොටස. ඔතනින් වැඩි ඉවර නෑ. අපෙන් එයා අහනවා dy බෙදීම dx x සමානයි බිඳුවේදී කීයද කියලා. හරි මගේ dy බෙදීම dx ආවේ හරි 4යි y ධන 3යි e වල 4යි x cos 3යි x එකක්නේ. හරි x බිඳුවේදී මොකද වෙන්නේ? cos බිඳුව එකයි. මෙයා එකක් එනවා. e වල බිඳුවේනි බලය එකක් වෙනවා. ඒ කියන්නේ මෙතන 3 එනවා. y දරුවෝ x බිඳුවේදී y බිඳුවයි. ඇයි e වල හරි 4ix sin 3ix නේ. x සමානයි බිඳුවේදී මෙයා බිඳුවයි. මොකද sin 3ix එක බිඳු sin බිඳුව වෙලා. මේ කැල නෑ එහෙනම් මේ කොටස බිඳුවයි මෙතන dy බෙදීම dx උත්තරය එනවා 3යි d වර්ගයේ y බෙදීම dx වර්ගෙත් අහනවා x සමානයි බිඳුවේදී ඒකත් උතරම හොයලා දාන්න හරි x බිඳුවේදී y බිඳුවයි මේ කොටස නෑ dy බෙදීම dx ආවේ 3යි 3 වරක් 8 24ක් එනවා 24ක් එනවා හරි ආපහු ආනවා d ඝනයේ y බෙදීම dx ඝනය කියන්නේ මේක තව පාරක් අවකලනය කරපන් කියලා තියෙනවා. එහෙනම් ඒ කොටසත් කරලා බලන්න. මෙතන වැඩි ඉවර නෑ. d ඝනයේ y බෙදීම dx ඝනයේ උත්තරය අහනවා x සමානයි බිඳුවේදී. x සමානයි බිඳුවේදී y බිඳුව වුණා sin බිඳුව බිඳුවක් නිසා. ඒක නිසා dy බෙදීම dx එනවා 3ක්. e වල බිඳුවෙනි බලය 1යි. ඒක නිසා d වර්ගයේ y බෙදීම dx වර්ගය එනවා ධන 24ක්. d ඝනයේ y බෙදීම dx ඝනය හොයන්න. d ඝනයේ y බෙදීම dx ඝනයත් හොයමු. මේක තව පාරක් අවකලනය කරොත් d ඝනයේ y බෙදීම dx ඝනය ඍණ 8යි dy බෙදීම dx ගේ අවකලන සංගුණකය ආයෙත් x විෂයේ
එයාගේ දෙවන අවකලන සංගුණකය වෙනවා. තව පාරක් අවකලනය කරොත් d වර්ගය y බෙදීම dx වර්ගය එනවා. 8 නියතයක් 25 නියතයක් y ගේ x විෂය අවකලන සංගුණකයේ dy බෙදීම dx එනවා. ඕක දිහා බලාගත්තම මට කියන්න පුළුවන් d ඝනය y බෙදීම dx ඝනය x සමානයි බිඳුවේදී කීයද කියලා. හරි. x බිඳුව දැම්මොත් දරුවෝ dy බෙදීම dx 3ක් ආවා. හරි d වර්ගය y බෙදීම dx වර්ගය 24ක් ආවා. හරි. එතකොට d ඝනය y බෙදීම dx ඝනය එනවා 3ක් පොදු හරයක් ගත්තොත් 8 වරක් 8 64 ඍණ 25ක්. මෙතන දරුවෝ 20ක් අයින් වුණාම 44යි 39යි 39ව 3ක් 117ක් එනවා. 117ක් එනවා. හරි මේ 24 ලියන්න පුළුවන් 8 වරක් 3 කියලා. ඒක නිසා දරුවෝ මං 3ක් පොදු සාධකයක් වශයෙන් එළියට ගත්තා. 8 වරක් 8 64යි. එහා පැත්තට ඉච්චම ධනයි. 3 එළියට ගත්තාම 25යි. හරි. ඔතන ඉන්නේ 39යි. 39ව 3ක් 117යි. ඒ ගැටලුව ඉවර කරලා එන්න ගැටලු අංක 20 2004 ගැටලුවට 2004 ගැටලුවේ y කියලා දීලා තිනවා. එතන ශ්‍රිත දෙකක ගුණිතයක් එකක් ඝාතීය ශ්‍රිතයක් ඊවල ඍණ x හරි ඝාතීය ශ්‍රිතයක් අනිත් එක ත්‍රිකෝණමිතික ශ්‍රිත දෙකක එකතුවක්. එයා අපට කියන්නේ d වර්ගය y බෙදීම dx වර්ගයට ප්‍රකාශනයක් කරන් හරි dy බෙදීම dx ට බව පෙන්වන උත්තරයක් දීලා තියෙනවා. ඒක පාවිච්චි කරලා d වර්ගය y බෙදීම dx වර්ගයට උත්තරයක් ගන්නලු අරගෙන එයා දීලා තියෙන PQ නිකිල දෙක මොකක්ද කියලා සංඛ්‍යා දෙක නිකිල කියලා නෑ සංඛ්‍යා දෙක හොයන්න කියලා. මුලින් පළවෙනි කොටස කරමු dy බෙදීම dx හොයමු. dy බෙදීම dx එනවා e වල ඍණ x වතාවක් මේක ඉදරු කොටස් දෙකක ගුණිතයක් තියෙන. මෙයා v මේක u කියලා ගත්තොත් මෙයක් වතාවක් මෙයාගේ අවකලනේ. තමයි ඉපැත්ත ලියන v වතාවක් u ගේ අවකලනේ. cos 2x ධන sin 2x වතාවක් u ගේ අවකලනේ ඉන්නේ. හරි e වල ඍණ x e වල ශ්‍රිතයක අවකලනේ e වල ශ්‍රිතයමයි මොකද ශ්‍රිතය අවකලනෙන් ගුණ වෙන්න ඕනේ e වල ඍණ x ගේ අවකලනේ ඍණ 1යි. එකතු වෙනවා. e වල ඍණ x වතාවක් මේ කොටසේ අවකලනේ cos 2x ගේ අවකලනේ ඍණ sin 2x කෝණීය අවකලනෙන් ගුණ වෙනවා 2යි. sin 2x ගේ අවකලනේ cos 2x වෙනවා. කෝණීය අවකලනෙන් ගුණ වෙනවා. e වල ඍණ x වතාවක් ඍණ 1යි. එකතු කිරීම e වල ඍණ x වතාවක් cos 2x ගේ අවකලනේ ඍණ sin 2x දෙකේ ඉලක්කමක් එනවා. sin 2x ගේ අවකලනේ cos 2x දෙකේ ඉලක්කමක් එනවා කෝණීය අවකලනෙන් ගුණ වෙලා. හරි. ආයෙත් දරෝ බලන්න මෙතන dy බෙදීම dx එනවා ඍණ e වල ඍණ x වතාවක් cos 2x ධන sin 2x ඒ y මයි මේ කොටසට y කියලා කියන්න පුළුවන්.
අවසාන උත්තරයටත් y එකක් ගාව ගන්න ඕනි. මේ කොටස y. හරි මෙයාව කෙලින්ම අපි පහලට ගියමු. එතකොට උත්තරේ එනවා dy බෙදීම dx මේ y ඍණ නිසා එහා පැත්තට ගෙනාම ධන y වෙනවා. අවසානයේ ඉතුරු වෙනවා e වල දෙකේ ඉලක්කමක් පොදුයි එළියට ගන්න පුළුවන් e වල ඍණ x වතාවක් cos 2x ඍණ sin 2x කියලා. ඒ බව පෙන්වන උත්තර කොටස හම්බ වෙනවා. හරි. මේක දරුවෝ නැවත ලිවීම අනිවාර්ය නැහැ. මේක y කියලා දැක්කනම් එතෙන්ට ලකුණු හම්බ වෙනවා. මේ අවකලන කැලේ දෙකට ලකුණු හම්බ වෙනවා. අවසාන පිටුර ගන්නවල පහක් දෙයි. ඒ නිසා අයරක රිපීට් කරලා වැඩක් නැහැ. ඔය මට්ටමටින් දෙදස් හයේ ගැටලුවේ අපිට දීලා තියෙනවා දරුවෝ ප්‍රතිලෝම ශ්‍රිතයක සහ හරි මෙයා බහුපදයක් වර්ගජයක ගුණිතයක්. ඒකල බව පෙන්වන්න ප්‍රතිඵලයක් දීලා තියෙනවා. බව පෙන්වන්න. ඒකේ තියෙනවා d වර්ගය y බෙදීම dx වර්ගයක්. ඒ කියන්නේ මේකේ දෙවෙනි ව්‍යුත්පන්නය දීලා තියෙනවා. ඒ කියන්නේ මෙයා දෙපාරක් අවකලනය කරන්න ඕනි එක ගන්න නම්. ප්‍රතිඵල දෙකක්ම තියෙනවා. පළවෙනි ප්‍රතිඵලයේ dy බෙදීම dx එකපාරක් අවකලනය කරලා ওই උත්තරේ ගන්න. එකෙන් තමයි දෙන්නේ. එහෙනම් පළවෙනි පිළිතුර ගන්න උත්සාහ කරමු. හරි ප්‍රතිලෝම ශ්‍රිතයක් තියෙන ඊළඟ එක අපි කරන මුලින් 2001 කරානේ. නම් මෙයා x විෂය අවකලනය කරොත් dy බෙදීම dx එනවා. හරි මේක v සහ u කියලා ගන්නවා. v වතාවක් tan inverse 2x වතාවක් u ගේ x විෂය අවකලනය එකේ අවකලනය 0.4 නියතයක් 2x එනවා x වර්ගයේ x විෂය අවකලනය කරාම. හරි එකතු වෙනවා 1-4x වර්ගය වතාවක් tan inverse 2x ගේ x විෂය ව්‍යුත්පන්නය එකයට හරි 1-2x ගේ සම්පූර්ණ වර්ගය කිව්වම 4x වර්ගය එනවා. ඕක වැඩි වෙනවා ශ්‍රිතයේ අවකලනයෙන්. ශ්‍රිතය දැන් tan 2x නේ තියෙන්නේ. හරි. මේ විදිහට 1-2x ගේ සම්පූර්ණ වර්ගය වැඩි කිරීම දරුවෝ 2x ගේ අවකලනයේ දෙවතාවක් 1යි. x වෙනකොට x ශ්‍රිතයක් තියෙන නිසා සුළු වෙන තැනක් වෙනවා බලන්න. මේ කියන්නේ හරි 1-4x වර්ගය එකට මෙහා කැපිලා යනවා. එතකොට එනවා හරි එතකොට එනවා dy බෙදීම dx එකක් 8x tan inverse 2x එකක් ධන දෙකේ ඉලක්කමක්. දෙකේ ඉලක්කමක්. හැබැයි අවසාන උත්තරේ බලන්න මේ කොටස 1-4x වර්ගයෙන් ගුණ වෙලා තියෙනවා. මම මොකද කරන්නේ මම දෙපැත්තම 1-4x වර්ගයෙන් ගුණ කරනවා. 1-4x වර්ගයෙන් ගුණ කරලා තියෙන නිසා මෙච්චර ලස්සනට සුළු වෙලා තියෙන උත්තරේ කරලා බලමු. dy බෙදීම dx එනවා. මේ 8 වැඩි වෙනවා 8x 1-4x වර්ගය tan inverse 2x ට දෙකේ ඉලක්කමක් තියෙනවා 1-4x වර්ගයක් තියෙනවා. ඒතර මේ උත්තරේ අවසාන කොටසේ තියෙනවා. මේ උත්තරෙත් අවසාන කොටසේ තියෙනවා. මෙතන විතරක් වෙනස් වෙනවා. මේ අපේ y-ම තමයි. ඒකෙන් උත්තරේ එනවා 1-4x වර්ගයේ dy බෙදීම dx සමානයි. හරි. මේක 8xy නම් මේ පැත්තට ගෙනිච්චොත් 8xy සමාන වෙනවා දෙවතාවක් 1-4x වර්ගයට. ඔන්න ඔය උත්තර කොටස ලැබෙනවා.
හරි බව පෙන්වන්න තියෙන පළවෙනි කොටස ලැබෙනවා දරුවෝ මේ දක්වා එන්න. දරුවෝ අපිට පළවෙනි කොටසේ උත්තරය ආවා. අපි දෙවෙනි කොටසේ උත්තරයට ගන්න බලමු. ඕක පාවිච්චි කරලා. දෙවෙනි කොටසේ තියෙනවා හරි එක දන 4x වර්ගය dy වර්ගය. දරුවෝ එනම් මේකේ d වර්ගය y බෙදීම dx වර්ගයට උත්තරයක් ගන්න තියෙන්නේ. මම මේව නැවත x විශ්ය අවකලනය කරනවා. මෙතන ශ්‍රිත දෙකක ගුණිතයක් පේන්න තියෙනවා. මෙතන ශ්‍රිත දෙකක ගුණිතයක් පේන්න තියෙනවා. මේකේ නියතයක් නේ තියෙන්නේ ඉතිරි ඒවා. හරි මේකට අපි ධන තීරය දැම්මොත් එහෙනම් v හරි dy බෙදීම dx වතාවක් දරුවෝ එක දන 4x වර්ගයේ අවකලනයේ හරි 4 වතාවක් 2x ධන එක දන 4x වර්ගයේ වතාවක් dy බෙදීම dx ගේ x විශේෂ ආයිත් අවකලනය කරොත් එහෙනම් d වර්ගයේ y බෙදීම dx වර්ගයේවත් y ගේ දෙවන ව්‍යුත්පන්නය එනවා. ඍණ 8 තියෙනවා. දරුවෝ x ගුණ කිරීම y අවකලනය වෙනවා. අද කීප වතාවක් ඔය කොටස ආවා. x වතාවක් y කිව්වම x වතාවක් y ගේ අවකලනය දාන y වතාවක් x ගේ අවකලනය 1යි. මෙතන නියතයක් දෙක ඉලක්කම එනම් එයා තියාගත්තා. අයිත් එක දන 4x වර්ගයේ අවකලනය කියන්නේ 4 වතාවක් 2x. x වර්ගයේ අවකලනය 2x. දරුවෝ සුළු කරොත් මේ කොටස එන්න ඕනි අපිට. එක දාන 4x වර්ගයේ වතාවක් d වර්ගයේ y බෙදීම dx වර්ගයේ. මෙයා හරි. dy බෙදීම dx කෑලි ගොඩක් තියෙනවා. හරි ඒක කැපිලා යන්න ඕනේ. මොකද අපේ එකේ නෑ dy බෙදීම dx කෑලි නෑ. හරි. බලමු කැපිලා යනවාද කියලා. මෙතන එනවා. හරි. ධන 8යි dy බෙදීම dx එකක්. 8x dy බෙදීම dx එකක්. මෙතන යනවා ඍණ 8x dy බෙදීම dx එකක්. උන් දෙන්න කැපිලා යනවා. i ඍණ 8y සමානයි 7යි 16යි x එකක් එනවා. එක දන 4x වර්ගයේ 16යි x එකක් එනවා. රුස්ලුනාම එක දන 4x වර්ගයේ d වර්ගයේ y බෙදීම dx වර්ගයේ ඍණ 8යි y සමාන වෙනවා 16යි x ට 16යි x ට 16යි x ට ඉවරයක් කරමු. දරුවෝ අවසානයේ අහනවා d ඝනය y බෙදීම dx ඝනය x සමානයි බිඳුවේදී කීයද කියලා. අපි මේ දීලා තියෙන ඒවා බැලුවොත් හරි දීලා තියෙන ඒවා බැලුවොත් x සමානයි බිඳුවේගේ y ගේ යගේ x සමානයි බිඳුවේදී y ගේ යගේ එනවා x බිඳුව නො tan බිඳුව බිඳුවයි එක දන x වර්ගයේ බිඳුවයි y බිඳුවයි dy බෙදීම dx x සමානයි බිඳුවේදී කීයද බලමු. එයා එනවා x බිඳුව නොත් 1යි x බිඳුව නොත් නෑ x බිඳුව නොත්
දෙකක්. එයාගේ උත්තරේ දෙකක් වෙනවා. d වර්ගයේ y බෙදීම dx වර්ගය බැලුවොත් x සමානයි බිඳුවේදී මේ කොටස නැති වෙනවා y බිඳුවයි මේක නැති වෙනවා. අදරු d වර්ගයේ y බෙදීම dx වර්ගයේ බිඳුවයි ඉන්නේ ආයිත්. හරි. x බිඳුවේදී y බිඳුවයි හරි. අවසානයේ අපෙන් අහන්නේ d ඝනය y බෙදීම dx ඝනය. ඒතර අපට ඒකට ඕනි වෙන්නේ මෙයා මේක අවකලනය කරොත් නැවත වතාවක් ඒක දාන 4x වර්ගයේ වතාවක් d ඝනය y බෙදීම dx ඝනය එනවා. ධන d වර්ගයේ y බෙදීම dx වර්ගයේ වතාවක් එක ධන 4x වර්ගයේ අවකලනය කරොත් 8x එකක් එනවා. ඍණ 8යි dy බෙදීම dx එනවා 16 වතාවක් එක එනවා. ඕකෙන් ඒක ධන 4x වර්ගයේ හරි දරුවෝ මම ලස්සනට හදලා තියන්නම් මේක මොකටත් හරි dx ඝනය ධන 8x d වර්ගයේ y බෙදීම dx වර්ගයේ ඍණ 8යි dy බෙදීම dx හරි ඍණ 16 සමානයි බිඳුවයි යොමුනේ තියෙන්නේ. ඔය මොකටද ලස්සනට හදලා තියන්නම්. අපෙන් අහන්නේ d ඝනය y බෙදීම dx ඝනය x සමානයි බිඳුවේදී කීයද කියලා. හරි දරුවෝ මොකද වෙන්නේ මේක බිඳුවයි මෙයා කැපිලා යනවා. මෙයා dy බෙදීම dx 2යි දෙවරක් 8 16යි ඒතකොට ඍණ 16 16 32ක් එනවා. x බිඳුව වෙච්ච ගමන් මෙතන ඒක එනවා. දරුවෝ ධන 32ක් එනවා. ධන 32ක් එනවා. හරි ඔය දක්වා සම්පූර්ණ කරගන්න.